Good morning, Kyrgyzstan. ඉතින් අපේ ඉන්නේ කිර්ගිස්තාන් වල. අද අපි ඇවිල්ලා ඉන්න කිර්ගිස්තාන් වලට අලුත් vlog එකක් ගොඩ කාලෙකින්. ඉතින් අපි ආපු විදිය ඔයාලට මේ විදියට ෂොට් එකේ ටික පොඩියට අපි කියන්න ඉස්සරහට වීඩියෝ එනවා. අපි කොහොමද මේට ආවේ, ෆ්ලයිට් බුක් කරේ, ඔය විස්තර ටිකක් පස්සේ කියන්න. ඉතින් මේක තමයි අපේ පළවෙනි vlog එක. ඔව් කිර්ගිස්තාන් වල පළවෙනි vlog එක. ඉතින් ටිකක් අමාරු ගමනක් තමයි ආවේ. ඔයගලන්ට වීඩියෝ එක බලනකොට තේරෙයි. මොකද අපි මේක ගොඩක් කලින් ප්ලෑන් කරපු එක නෙමෙයි. හදිස්සියේ ප්ලෑන් කරලා මේ හදිස්සිය ආපු ගමන ඒ තවුලක් නෑ නෝමල්. වෙනදට අපි ඊදරේ සේරම ප්ලෑන් කරනවා. ඔදාසරේ අපි එච්චර දුරට ප්ලෑන් කරේ නෑ. අපි අපේ වැඩත් එක්ක බිසි වුණා. ඉතින් අපිට මේ ගැන වැඩි අවධානයක් දෙන්න වෙන්නේ නෑ. ඉතින් අපි හිතුවා එන ටික ප්ලෑන් කරනවා. ඉතින් එහා ස්ටෙප් එක මෙහෙට ඇවිල්ලා ප්ලෑන් කරනවා කියලා. ඉතින් අපි වෙනසකටත් එක්ක මේ සැරේ ආවේ අපි ඉන්නේ ඩුබයි වල. ඩුබයි වලින් නෙමෙයි අපි අබුඩාබි වලින් ආවේ. ඉතින් අපි පළවෙනි වතාවට අබුඩාබි වලින් ෆ්ලයි කරා. ඉතින් ඒක තවත් අත්දැකීමක්. ඉතින් අපි ආපු ගමන කඩින් කඩ ටිකක් දුර විදිහට දිග විදිහට අපි ආවේ. ඉතින් ඔයාලට වීඩියෝ එක බලන්න පුළුවන් මෙතන ඉඳගෙන. ඉතින් අපිට ෆ්ලයිට් එක තිබ්බේ අබුඩාබි වලින් හවස 3යි ගානකට. ඉතින් අපි ඩුබයි ඉඳන් එන්න ඕනේ හින්දා පළවෙනි තා අපිට කලින් ඇවිල්ලා නැහැ අබුඩාබි එයාපෝට් එකට. ඉතින් අපි ගෙදරින් ආවා. ටිකක් වේලස්සින් සාමාන්‍යයෙන් මම හිතන්නේ ගෙදරින් ආවේ 7ට විතර උදේ. අපි වාහනේ ඇවිල්ලා වාහනෙන් මෙට්‍රෝ එකට ඇවිල්ලා මෙට්‍රෝ එක අරගෙන මෙට්‍රෝ එකට නැගලා එතනින් අපි ඉබන් බතුතා කියන මෙට්‍රෝ ස්ටේෂන් එකෙන් බැහැලා ඉතින් තමයි අබුඩාබි වලට බස් තියෙන්නේ. එතනනුයි තව අල්ගුබයි කියලා පැත්තක් තියෙනවා. ඒ පැත්තෙන් තමයි අබුඩාබි වලට බස් තියෙන්නේ. ඉතින් අපිට ඉතින් එයාපෝට් එකට බස් එක තියෙනවා ඉතින්. අපි මුලදී ප්ලෑන් කරේ අබුඩාබි වලට ඇවිල්ලා ඊට පස්සේ එයාපෝට් එකට එන්න. අපිට ෂුවර් එකක් තිබුණේ නැහැ. අපේ ටයිම් එකට බස් එක අල්ලන්න පුළුවන් වේවි කියලා මේ ඊට පස්සේ අපිට කෙලින්ම අබුඩාබි එයාපෝට් එකට වෙන බස් එක සෙට් වුණා. ඒකත් වෙලාවටම සෙට් වුණා. ඉතින් ඊට පස්සේ අපි බස් එක අරගෙන පැය 1යි විනාඩි 40ක් විතර මේ ගමනක් තියෙන බස් එකේ. අනික අපි වීක්ඩේ එක ආවේ උදේවරුව. ඉතින් උදේවරුව දන්නවනේ ඩුබයි වල මාරු ට්‍රැෆික් එකක් තියෙනවා. ඒ හින්දා තමයි එච්චර වෙලාවක් හරි ගියේ. දවල්වරු ආව නම් එච්චර වෙලාවක්වත් යන්නේ නැහැ. මොකද බස් එක ඒ තරම් ස්පීඩ් එකේ ටක් ගාලා එනවා. එතකොට ඊට පස්සේ අපි අබුඩාබි එයාපෝට් එකට ඇවිල්ලා මුලින්ම කරේ ඒ කට්ටිය අබුඩාබි වල මේ චෙකින් කරනවා පැය 4කට කලින්. සාමාන්‍යයෙන් නෝමලි පැය 3කට කලින් ගන්න අපි දන්න විදියට. යාලා පැය 4කට කලින් මේ ගේ ඕපන් කරන ගේට්. ඉතින් ගොඩක් බීසි එයාපෝට් එකක් නෙවෙයි. ඔයගලන්ට බලද්දි තේරෙයි. ඔව් හෙන්න නිස්කලංකයි. ඔව් ඉතින් ඩුබයි එයාපෝට් වලට සාපේක්ෂව මේක ගොඩාක් වෙනස්. ඉතින් අපි ලොකු වෙනසක් දැක්කා. අපි හිතුවේ මේ පට්ට විසි ඇති අබුඩාබි කියද්දි කැපිටල් එක. ඉතින් අපි හිතුණා ගොඩක් දෙනෙක් ඇති. ඒ හින්දා තමයි වේලස්සින් යන්න ඕන කියලා ප්ලෑන් කරේ. බලද්දි මේ අපි ඉහෙනට වේලස්සින් ඇවිල්ලා. ඒකෙන් ප්‍රශ්නයක් නැහැ. පරක් වෙලා එනවට වඩා වේලස්සින් යන එක. ඔව් ඉතින් පරක් වෙලා ඇවිල්ලා මොන හරි ප්‍රශ්නයක් වුණොත් එහෙම ඊට පස්සේ ආයෙත් ඒකට වේස් කරන්න අපි දෙන්නගේ වැඩ මෙහෙමයි. අපි දෙන්න හැම වැඩේටම ගොඩක් පැයකට වඩා වැඩි වෙලාවක් තියලා තමයි ලෑස්ති වෙන්නේ. මොකද මහපාරේ ඉඳලා අපි දන්නේ නැති ඉන්න. ඉතින් ඊට පස්සේ අපි එයාපෝට් එකට ආවට පස්සේ
විනාඩි 40ක් විතර ඉඳන් හිටියා. ඉඳන් ඉඳලා ඊට පස්සේ අපි බැගේජ් ටික දාලා ඊට පස්සේ ඉතින් අපි ඉඳගෙන චෙක් ඉන් ඔක්කොම ඉවරලා අතට ගියා. අපි ඊට ගොඩක් කලා ඉඳගෙන හිටියා කතා කරා. ඉතින් මෙහෙමයි ඩුබයි එයාපෝට් එක වගේ දැන් අපිට බඩගින්න හිටියේ. ඉතින් අර ඩුබයි එයාපෝට් එකේ ෆුඩ් කෝට් එක ඔක්කොම එක ළඟ තියෙන. KFC ද ඔක්කොම අනම්මන සේරම ಜಾති ඔක්කොම රෙස්ටොරන්ට් එක ළඟ තියෙන. මෙතන එහෙම නෙමෙයි මෙතන වෙනස්. එක ගේට් 3කට වගේ එක KFC හරි McDonald's හරි එක ෆුඩ් එක ඈතින් ඈත තියෙන්නේ. ගොඩක් ඈත තියෙන්නේ. ඉතින් අපි ඊට පස්සේ McDonald's එකෙන් අපි දෙන්න අපේ ඉදිරි මුලින්ම ඉතරයි තියෙන කියලා. අපි ඉතින් එයාපෝට් එකේම ගිහින් McDonald's එක විතරයි කියලා. ඉතින් ඈතින් ඈත එහාට වෙන්න තියෙනවා. අර හැමෝටම එන්න පුළුවන් වෙන විදිහට ලේසියට තැන එක දාලා තියෙන්නේ. ඉතින් ඒක වෙනස්. අපි සාමාන්‍යයෙන් කියන්නේ අපි කෑම ගන්න ගියාම අපි හැමෝම ෂොප් එකකට ගිහින් හැම රෙස්ටොරන්ට් එකකටම ගිහිල්ලා අපි බලනවා අපි මොනවද කන්නේ ගොඩාක් තෝරනවා අපි දෙන්න. මෙතන එහෙම එකක් තිබුණේ නැහැ. ගත්තා. ඉතින් ඊට පස්සේ අපි ඉඳන් හිටියා පැය දෙකමාරක් විතර. ඔව් ඉතින් දෙකමාරක් විතර හිටියා ෆොටෝ ගත්තා. ගෙදරට කතා කරා. අපි අත්‍තරම කියනවා නම් ගෙදරට වැඩි විස්තරයක් කියා ගන්න උනේ නැහැ. ඊට පස්සේ ආයෙ කිව්වේ ෆ්ලයිට් එක ගැන කියනවා නම් ෆ්ලයිට් එකේ එහෙම ලොකු අවුලක් නැහැ. චීප් ෆ්ලයිට් උනාට මේ ගොඩක් අය කියනවා මෙහෙමයි කියලා. ඒ වුණාට එහෙම ෆ්ලයිට් එක ගැන විස්තරයක් ඉස්සරහට ගේන්න මේක අපි හින්දා මේ ඔය තින් ෆ්ලයිට් එකේ වීඩියෝ ටික ඇතුලේ එතන පොඩි අඩුපාඩුවල් තියෙන අපිට සීට් එක ඇඩ්ජස්ට් කරගන්න විතරයි බැරි. නැතුව අතපය දිගහැරලා හොඳට යන්න පුළුවන්. ඊට පස්සේ අපි ඉතින් අර චීප් බජට් ට්‍රැවල් එකක් ප්ලෑන් කරන ඔයාලට මේක හොඳ ඔප්ෂන් එකක් කියලා අපි හිතනවා. ඊට පස්සේ අපි එහෙන් ආවේ ෆ්ලයිට් එක 3:40ට විතර. ඉතින් මෙහෙට එද්දී 9:50. පැය 4යි. කිර්ගිස්තාන වලට එද්දී 9:50යි. පැය 4යි විනාඩි 40ක් වගේ නේද ඒක? ලංකාවට ඩුබයි ඉඳලා ලංකාවට යන දුර වගේ තියෙන. ඉතින් මේ වෙලාවත් ලංකාවට වඩා පැය භාගයක් අඩුවෙන් යන්නේ. ඒ කියන්නේ මේ වෙලාව 8යි නම් ලංකාව වෙලාව 8:00යි. නෑ වැඩි. ලංකාව වෙලාව වැඩි යන්නේ මේ වෙලාව අඩුවෙන් යන්නේ. පැය භාගයක් අඩුවෙන් යන්නේ. ඉතින් අපි කොහොම හරි එයාපෝට් එකට ඇවිල්ලා සිම් එකක් අරගෙන අපේ බෑගේජ් ටික අරගෙන උඩගෙන එළියට ඇවිල්ලා ටැක්සි එකෙන් අපි හොටල් එකට ආවා. මේ තමයි අපේ හොටල් එක. පළවෙනි හොටල් එක. මේ තියෙන්නේ අපේ රූම් එක. ඉතින් මේ තමයි අපි දෙන්නගේ බෑග්ස් තියාගන්න ජැකට්ස් එල්ල ගන්න දීලා තියෙන තැන. මේ තමයි අපි දෙන්නගේ කබඩ් එක. පොඩක් අවුල් වෙලා තියෙන අපි දෙන්න ඇඳුම් එහෙම දාලා. ඉතින් මේ තමයි ගයිස් අපේ රූම් එක. මෙන්න තියෙන බෙඩ් එක. මෙතන අපි දෙන්නට කෑම කන්න තැන ලෑස්ති කරලා තියෙනවා. මේ තමයි අපි දෙන්නගේ ලොකුම ටේබල් එක. අපි දෙන්නගේ වැඩ ටික කරගන්න. මෙහෙම මෙතන ඉතින් උනාට මෙතන ගොඩක් බඩු තියෙනවා. පොඩ්ඩක් හැමතැනම අවුල් වෙලා වගේ තියෙන්නේ. ඉතින් මෙන්න ඉන්නවා තරිඳු. හයි. ඉතින් මෙන්න තියෙනවා අපේ view එක guys. හරිම සීතලයි. කට්ටියම දෙම්ම වැඩ පටන් අරන් ඉන්නේ. ඇඳුම් විකුණන්න දාලා තියෙනවා. කට්ටිය තම තමන්ගේ වැඩවල බිසි වෙලා ඉන්නේ. හරිම සීතලයි එළිය. උනාට හොඳට ඉර පායලා තියෙනවා. ඉතින් අපිට හීටර්ස් දීලා තිනවා. නැත්තම් ගොඩක් සීතලයි රූම් එකේ ඉන්න අමාරුයි. ඉතින් යමු බාත් รู ම් එක පෙන්නන්න. මෙන්න තියෙනවා බාත් รู ම් එක. අපි ඉන්නේ බිෂෙක් කැපිටල් එකේ. බිෂෙක් කැපිටල් එකේ. කිර්ගිස්තාන් වල කැපිටල් එක බිෂෙක්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේට ආවේ. අපි දෙන්නගේ කැමරා ප්ලෑන් උනේ. අපි දෙන්න ප්ලෑන් කරපු විදිහට ගමන අපි දෙන්න සාර්ථකව ආවා. අපි ඉදිරිය වෙලා අපි මුකුත් වැඩි වුණා. මැක්ඩොනල්ඩ් එකේ කෑවට පස්සේ කාලා තිබ්බෙත් නැහැ. ඉතින් අපි මේකේ කෑම දෙන්නේ නැහැ හොටල් එකේ. මේක කෑම දෙන්නේ තිබ්බේ. ඉතින් අපි ඊට පස්සේ යන්නත් දෙන්නේ ගොඩක් රෑ වෙලා 11 මාරට විතර ඇති.
11 12ට කිට්ටු අපි 12ට කිට්ටු. හොටල් එකට ඉද්දි ඉතින් තවමම වහලා තිබුණේ. ගොඩක් නිස්කලංකයි. ඒ කියන්නේ දැන් උනත් නිස්කලංකයි. නිස්කලංකයි. දවල්ට උනත් උදේට උනත් පට්ටම නිස්කලංකයි. ඉතින් ඊට පස්සේ අපි මැගි පැකට් දෙකක් අරගෙන මෙතනින් මැගි පැකට් තියෙනවා ඉතින් යාලා ගාවම. පොඩි පොඩි කැම ජාතියක් තියෙනවා. ඔව්. බිස්කට් පොඩි පොඩි ඔය ඊසි කෑම තියෙන්නේ. ඉතින් අපි දෙන මැගි එකක් ගත්තා. මැගි දෙකක් අරගෙන මෙන්න මේ විදිහට කෑවා. ඉතින් කාපු ගමම කාලා වොෂ් එකක් දාලා ඉතින් අපි දෙන්න දවස් එතනින් ඉවර කරා. ඉවර කරා. මොකද අපි දෙන්න ටයර්ඩ්. අපි දෙන්න උදේ පටන් ගත්ත රවුම ගොඩක් මහන්සි වුණා. ඉතින් අලුත් වීඩියෝකින් අපි ඊළඟ වීඩියෝ එක පටන් ගන්නවා කියලා හිතාගෙන උදේට අපි දෙන්නම නිදාගත්ත ලස්සන දවසක ලස්සන විදිහට ආපහු වීඩියෝ එකක් කරනවා කියලා. උදේට පටන් ගන්නවා කියලා. ඉතින් ඕක තමයි අපේ මෙහෙට ආපු විදිය. හරි. ඉතින් මේ වෙදර් එක ටිකක් සීතලයි. ඔව්. මේ කියන්නේ සිටි එකේ ටිකක් සාමාන්‍ය යන්නේ 6ත් 4ක් අතර වගේ සෙල්සියස්. එච්චර ලොකු ප්‍රශ්නයක් නෑ අවුව තිබ්බා වගේ පෙවුනට. ඉතින් අපේ වීඩියෝ ටික ඉස්සරහට අපි YouTube එකේ දානවා. ඒින්ද අපි අමතක කරන්න සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. අලුත් වීඩියෝ ටික එනවා. කමෙන්ට් එකක් දෙන්න. ඔව් විස්තර මොනවද තියෙනවා කමෙන්ට් එකක් දාන්න අහන්න දේවල් තියෙනවා නම් අපි ට්‍රිප් එක ප්ලෑන් කරපු විදිය ඉස්සරහට vlog එකකින් ගේනවා. ඔයාලා එන්න හිතේ තියන් ඉන්නවා නම් ඔයාලට තියෙන ප්‍රශ්න තියෙනවා. ට්‍රිප් එක ප්ලෑන් කරනවා නම් අපි දන්න දෙයක් අපි මෙසේජ් කරලා හරි ඒ වීඩියෝ එකෙන් හරි කරනවා. ඒ හින්දා අමතක නොකර channel එක subscribe කරලා තියාගන්න. ප්‍රශ්න තියෙනවා නම් අපිට මෙහෙම කමෙන්ට් එකක් දාන්න. අපි ඒවා බලලා ඔයගොල්ලන්ගේ අවශ්‍යතාවයන් විදිහට අපි වීඩියෝ එකක් ඉස්සරහට අපේ එක්ස්පීරියන්ස් එක අපි ෂෙයා කරගන්න ඕනත්. එහෙනම් ඉතින් අලුත් vlog එකෙන් අපි හම්බෙමු. අපි ගිහින් එන්න. ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙමු. Bye.